සුබ දවසක් කියලා මුලින් පිළිගන්නවා යක්කුල රවණා channel එකට. ඉතින් අද දවසේදී අපි කතා කරන්නේ තවත් විශේෂ වූ කාරණාවක් සම්බන්ධව. ඉතින් ඒක තමයි මේ ඔබ දකින්න ගල් පෙට්ටගම ගැන තමයි අද අපි කතා කරන්න යන්නේ. මේ ගල් පෙට්ටගමේ විශේෂත්වය තමයි මේක අඩි 20ක් විතර දිගයි කියලා තමයි අපිට තොරතුරු වල වාර්තා වෙන්නේ. ඊට අමතරව මේ පෙට්ටගමේ අයිතිකරු හැටියට සඳහන් වෙන්නේ ගොඩක් වෙලාවට ඔබ දන්නවා රාවණ පරම්පරාවේ රාවණගේ සහෝදරයෙක් ඉන්නවා. ඔහු තමයි කුම්භකර්ණ කියලා කියන්නේ. ඉතින් මේ කුම්භකර්ණ කියන පුත්කලයාගේ පෙට්ටගමක් කියලා තමයි කියන්නේ. මොකද මේක සෑහෙන දැවැන්ත උමගක තමයි තියෙන්නේ. ගල් උමගක ඇතුලේ තමයි තියෙන්නේ මේ ගල් පෙට්ටගම. හොඳට ඔබට මේ ගල් පෙට්ටගම අධ්‍යයනය කරොත් පේනවා උඩින් පියනක් පවා තියෙනවා ලස්සනට වහන්න පිළිවෙලකට. හැබැයි ඒ පියන වර්තමානයේදී ඉන්න ඔබට මට අරින්න බෑ. මොකද ඒක සාමාන්‍යයෙන් කිලෝ 500කට එහා වටිනාකම සාමාන්‍යයෙන් තිබුණත් අද වන විට අපිට තේරෙන විදිහට ඊට වඩා අඩු නැතු ඇති කියලා හිතන්න පුළුවන්. ඉතින් මේ පෙට්ටකම අරින්න නම් දැවැන්ත විදිහට ලොකු ශක්තියක් තියෙන කෙනෙක් වෙන්න ඕනේ. එතකොට හිතන්න බලන්න ඒ කාලයේදී පුජ්ජලයන්ට පිරිසට මොන වගේ දැවැන්ත ශක්තියක් තියෙන්නේ ඇතිද කියලා. එතකොට මේ අපි කියන කුම්භකර්ණ කියන කෙනාගේ නම හැදුනේ කොහොමද කියලා හිතුවත් එහෙම ගොඩක් වෙලාවට ඔබ දන්න දෙයක් ඔබ හෙට දවසේදී මුළු දවසම නිදාගෙන හිටියොත් එහෙම අම්මා හෝ තාත්තා ඇවිල්ලා කියයි මොකද මේ කුම්භකරණෙක් වාගේ නිදාගෙන ඉන්නේ කියලා. එතකොට මේ කුම්භකරණ කියන්නේ නිදිගුල්ලෙක්ද? නැහැ. ලෝකේ දැවැන්ත විදියටම ධ්‍යාන වඩපු කෙනෙක් තමයි කුම්භකරණ කියලා කියන්නේ. හැබැයි කුම්භකරණ ධ්‍යාන වඩපු ඉරියව්ව තමයි අපි නිදියන ඉරියව්ව, සැතපෙන ඉරියව්ව. ඒ සැතපෙන ඉරියව්වෙන් සාමාන්‍යයෙන් මාස 6කට වැඩි කාලයක් එක දිගට කුම්භකරණ කියන පුජ්ජලයා ඔහු මේ දැවැන්ත විදිහට මේ ධ්‍යාන වඩලා තියෙනවා. ඉතින් මේ ධ්‍යාන වැඩිල්ල ගැන කතා කරන්න ඕනේ ප්‍රධානම හේතුවක් තමයි ලංකාවේ දැවැන්ත විදිහට පරිහානියක් වෙලා තියෙනවා. ඉතින් මේ නිධානයෙන් අපිට එන්න ඕන තැන තමයි ඒ පරිහානිය මොකක්ද ඒක හරියටම තේරුම් කරලා දෙන්න ඔබට. ශ්‍රී ලංකාවට විවිධ විදිහට ප්‍රෞඪ ඉතිහාසයේ ඉඳලම විවිධ බලපෑම් එල්ල වෙලා තියෙනවා. ඒ කියන්නේ විවිධ කුමන්ත්‍රණ වෙන්න පුළුවන්, විවිධ සටන් ආක්‍රමණ ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ විදිහට එක කාලයකදී මේ විදේශ රටවල් ශ්‍රී ලංකාව දිහා බලනවා, මේ ලංකා පුරය දිහා බලලා තීරණය කරනවා එක දෙයක්. ඒක තමයි ශ්‍රී ලංකාවේ තියෙන විශේෂ වූ හැකියාවක්. ඒ හැකියාව මොකද්ද? ඒක තමයි ධ්‍යානය කියන්නේ. ඒ කියන්නේ යම් කිසි දෙයක් තේරුම් අරගෙන හරියටම ග්‍රහණය කර ගැනීම. ඒ කියන්නේ ලංකාවට යම් කිසි දියට සටනක් කරන්න කෙනෙක් එනවා නම් ඒක ලංකා මිනිසුන්ට ඒ කාලෙදී දැනුණා, කලින් දැනුණා. ඒ කියන්නේ දැනීමේ ඥානයේ දවස්වල තිබුණා. ඒක තමයි ධ්‍යානය කියලා කියන්නේ. එතකොට අද දවසේදී ඒ ධ්‍යානයට මොකද වුනේ? මේ විදේශික රටවල් මෙන්න මේ ධ්‍යානය කියන එක නැති කරනවා. නැති කරන ප්‍රධානම හේතුව තමයි ධ්‍යානය කියන එක ලේසිම විදිහක් තියෙනවා නැති කරන්න. උදාහරණයක් විදියට ඔබ හිතන්න පිරිසිදු තැනක් තියෙනවා. හොඳට පිරිසිදු තැනක්. එතකොට ඒක නැති කරගන්නේ කොහොමද? ඒක පිරිසුදු තැනක් කැත කරන්න ඕන නම්, ඒක වචනින් කරන්න ඕන නම් කරන්න තියෙන එක දෙයයි. ඉස්සරහට අයන්නක් භාවිතා කරන්න විතරයි තියෙන්නේ. එතකොට පිරිසිදු දේ අපිරිසිදු වෙනවා. එතකොට හොඳ දේ ඕන තරම් කැත විදියට දකින්න පුළුවන්. කැත කරන්න පුළුවන්. මොකද වචනින් කැත කරා කියන්නේ එතන අනිවාර්යයෙන්ම ලොකු වෙනසක් වෙනවා. මේක දැනගත්තා ඒ කාලයේදී එවකට හිටපු විදේශිකයන්. ඉතින් විදේශිකයන් ලංකාවට එනවා. ලංකාවේ මේ තිබ්බ ධ්‍යානය කියන එක විනාශ කරන්න, නැති කරන්න එක දෙයයි කරන්නේ. ඒකට ඉස්සරහින් අයන්නක් ගේනවා. අද දවසේදී ධ්‍යානය කියන එක නැති වෙලා තියෙනවා. හැබැයි අධ්‍යයනය කියන එක එළියට ඇවිල්ලා තියෙනවා. ශ්‍රී ලංකාවේ කිසිම කෙනෙක් මේ ගැන කතා කරලා නැතුව ඇති කියලා මං හිතනවා. මොකද ලංකාවේ අධ්‍යයනය කියන්නේ යම් කිසි කෙනෙක් ලියපු දෙයක්, යම් කිසි දෙයක් කියපු දෙයක් නැවත පරිශීලනය කරන එකට. ඉතින් තව කෙනෙක්ගේ මත්තේ යැපෙන චරිත විදිහට ලංකාවේ හිටපු දැවැන්ත චරිත එකින් එකට බිහි කරනවා. ඉතින් ඔන්න ඔය අධ්‍යයනයත් එක්ක ලංකාවේ මිනිස්සු හිතන්න තියෙන ඉඩකඩ වපසරිය නැති කරගන්නවා. ඉතින් ඒත් එක තමයි මේ ධ්‍යානය කියන එක ලංකාවෙන් තුරන් වෙලා යන්නේ. ඉතින් අද දවසේදී මේ කියන මහා දැවැන්ත නිධානය හිමි වෙලා තිබුණ මේ පුජ්ජලය අද දවසේ මොකද වෙලා තියෙන්නේ? එතකොට මේ කුම්භකරණ කියන පුජ්ජලය අද දවසේ කොහෙද ඉන්නේ කියන එක ප්‍රශ්නයක් වෙලා තියෙනවා. මොකද ඉතිහාසයේ කිසිම තැනක මෙහෙම කුම්භකරණ කෙනෙක් හිටියා ඔහු මේ විදිහට මියැදුනා කියලා සඳහන් වෙලා නැහැ. හැබැයි අපි හිතන විදිහට ඒ කාලයේදී යකුල රවණ අපි හිතන විදිහට ඒ කාලයේදී හිටපු දැවැන්ත චරිත අදටත් සමහරක් විට මේ භූමියේ නොයෙකුත් තැන්වල අදටත්
නිර්පද්‍යිතව ඇති කියලා අපි විශ්වාස කරනවා. මොකද ඒ කාලේදී තිබුණ තාක්ෂණය, ඒ කාලේදී තිබුණ දැවැන්ත බෙහෙත් වට්ටෝරු වලින් මේ කියන අපි කියන්නේ ශ්‍රේෂ්ඨ චරිත අදවන විට මේවා රඳව පවත්වා ගන්න පුළුවන්. මේ කියන්නේ අපේ ඇඟ මැරෙනවා. අපි සාමාන්‍යයෙන් අවුරුදු 60 70 වෙනකොට අපි වයසට ගිහිල්ලා අපි මැරෙනවා. හැබැයි ඒ කාලයේදී මේ වයසට නොයන්න බෙහෙත් වර්ග දීලා තියෙනවා. ඕනතරම් අවුරුදු 300ක් ජීවත් වෙන්න පුළුවන් බෙහෙතක් තියෙනවා කිව්වොත් එහෙම ඔබ අද දවසේදී විශ්වාස කරන්න නැති වෙයි. හැබැයි යකුල රවණ අපිට පුළුවන් ඒ ගැන කියන්න. අවුරුදු 300ක් ජීවත් වෙන්න පුළුවන් බෙහෙතක් ලංකාවේ තියෙනවා. අදටත් තියෙනවා මේ බෙහෙත. හැබැයි ඒ බෙහෙත පාවිච්චි කරන්න පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මොකද ඒ බෙහෙතේ හොඳට හොයලා බලනකොට අපිට හොයා ගන්න පුළුවන් උන එකක් තමයි ඒ බෙහෙතෙන් කරන්නේ මිනිස්යාගේ ශරීරයේ තියෙන පිත අයින් කරන එක. ඒ කියන්නේ මිනිස්යාගේ ඇඟේ තියෙන සෙම නැත්නම් මේ පිත කියන එක වැඩි කරනවා. පුළුවන් තරම් වැඩි කරලා ඒව සම්පූර්ණයෙන්ම අයින් කරලා තමයි මේ කියන අවුරුදු 300ක් දක්වා ජීවත් වෙන්න පුළුවන් බෙහෙත හොයාගෙන තියෙන්නේ. ඉතින් එතෙන්න යන්න මේ මාර්ගයේ එකින් එකට ලිහලා දෙන්න තමයි අපි බලන්නේ. ඉතින් මේ කියන නිධානය ඕනතරම් අදටත් නිර්පද්‍යිතව ශ්‍රී ලංකාවේ විශේෂ තැනක තියෙනවා කියන්න අපි තාමත් ඉතාමත් සතුටෙන් තමයි මේ ගැන කියන්නේ. ඉතින් අද දවසේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්නේ නැති විවිධ කරුණු රාශියක් ඉගෙන ගන්න ඇති. හැබැයි හොඳටම මතක තියාගන්න අද්දේ ඉඳලවත් ඔබ අධ්‍යාපනය ලබන්න එපා. අධ්‍යයනය කරන්න එපා. මොකද හේතු වෙලා තියෙන්නේ ඔබ අද්දේ ඉඳලවත් ධ්‍යානය කරන්න. මොකද ධ්‍යානය තියෙන මිනිසු තමයි ධ්‍යානය කරපු මිනිසු තමයි අද දවසේදී ඔය අයිසෙක් නිව්ටන් කියන පුජ්ජලයාත් ධ්‍යානය වඩපු කෙනෙක් කියන්න පුළුවන්. ඇයි ඒ? ඔහු තමන්ගේ පරිකල්පන ඥානය තමන් විසින්ම තමන් හිතලා දෙයක් කරපු මිනිස්සෙක්. මොකද ධ්‍යානය කියන්නේ තව කෙනෙක් කියන දෙයක් තව කෙනෙක් කරපු දෙයක් දිහා බලාගෙන ඉන්න එක නෙවෙයි. තමන් අලුත් දෙයක් හොයනවා, තමන් අලුත් දෙයක් හිතනවා, තමන් අලුත් දෙයක් ක්‍රියාවට නංගනවා. ඉතින් ඒත් එක්ක තමයි මේ අලුත් අලුත් දේවල් බිහි වෙලා තියෙන්නේ. මොකද අද වන විටත් ලංකාවේ විවිධ මේ කියන විද්‍යාඥයන් එකින් එක බිහි වෙගෙන යනවා. හැබැයි ඒ වගේ වාසි ගන්න, ඒ වගේ ඵල ප්‍රයෝජන ගන්න පිටරට විශේෂ දැවැන්ත රටවල්. හැබැයි ඒ හැමදේම ලංකාවට නැවත ගේන්න පුළුවන් මේ ධ්‍යානය කියන එක නැවත ගේන්න පුළුවන් නම්. ඉතින් මේ ධ්‍යානය කියන මාතෘකාවට අපිට එන්න පුළුවන් උනේ මේ ගමන් වර්ග අපේ දැවැන්ත විදිහටම මේ කියන කුම්භකරණ කියන පුද්ගලයා නිසා. ඉතින් කුම්භකරණගේ දැවැන්ත නිධානය ගැන අපිට හෙළි කරන්න සහ මේ ධ්‍යානය ගැන නැත්තම් මේ ඉතිහාසයේ තේරුම හරියට ඔබට ග්‍රහණය කරලා දෙන්න අවස්ථාවක් හම්බුනේ ගැන සතුටු වෙනවා. ඉතින් අද දවසේ වීඩියෝ එක ඔබට වැදගත් වුණා නම් අනිවාර්යෙන් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, සබ් එකක් දෙන්න අමතක කරන්න එපා. ඉදිරියට ඔබගේ කැමැත්ත මත අනිවාර්යයෙන්ම අපි අවුරුදු 300ක් ජීවත් වෙන පෞරාණික දැවැන්ත වැහිලා තියෙන බෙහෙත නැවත ඔබේ හමුවට ගෙන බලාපොරොත්තු වෙනවා. අදට අපි ගිහින් එන්න. ඕකේ, තැන්ක් යූ.